හරි මෙහෙමයි දැන් ඔයගොල්ලෝ හිතුවනම් පොඩ්ඩක් පොඩි අදහසක් එන්න ඇති අපිට වැරදුනේ කොතනද අපි වැඩිපුර කෝඩ් ටිකක් දැම්ම අන්න එතනයි වැරදුනේ. අපි යන් ආයි splash screen.xml කියන එකට ඒකට ගියාට පස්සේ ඒකේ on create එකට ගියාට පස්සේ අපි මෙතන දාලා තියෙනවා intent එක. intent එකක් දාලා අපි කියලා තියෙනවා ආයි අරක open වෙන්න කියලා main activity එක. එහෙම කියන්න ඕනේ අපිට පුළුවන් මෙන්න මේ වගේ පොඩි වැඩක් කරන්න. දැන් මෙතන අපි timer එකක් දාලා ඒ ටයිමර් එක කියන්නේ තප්පර 3ට පස්සේ මේ ඇක්ටිවිටි එක ෆිනිෂ් කරලා ඒ ටයිමර් එක කැන්සල් කරලා දානවා. එතකොට ආයේ ටයිමර් එක රන් වෙන්නේ නැහැ. ටයිමර් එක අපි කැන්සල් කරාට පස්සේ. ඉතින් අන්න ඒකයි කරන්න ඕන වැඩේ. ආයි ඉන්ටෙන්ට් දදා ඒ ඇක්ටිවිටි එකට සෙට් කරන්න ඕනේ නැහැ. මොකද මේකෙන් පස්සේ ආයි කෙලින් මේ ඇක්ටිවිටි එක ඕපන් වෙනවා. මේක ඉවර වෙච්ච ගමන් මොකද මේකෙන් පස්සේ ඕපන් වෙන්නේ ෆිනිෂ් ඇක්ටිවිටි දුන්නම ඕපන් වෙන්නේ ඒකට කලින් ආපු ඇක්ටිවිටි එක. ඒකයි වැඩි. හරිද? ඉතින් අපි මෙතන ඕන වෙන්නේ බ්ලොක් දෙකයි. මේ ඇතුලේ දාපු බ්ලොක්ස් මොනවත් වැඩක් නැහැ. අපිට තව බ්ලොක් දෙකයි ඕන වෙන්නේ. මෙන්න මේ යටම තියෙනවා ටයිමර් කැන්සල් කියලා බ්ලොක් එකක්. මෙන්න මේකයි ෆිනිෂ් ඇක්ටිවිටි කියන කලින් අපි දාපු බ්ලොක් එකයි ඕන වෙන්නේ. ඕන ටෝස්ට් එකක් දාගන්න පුළුවන්. ඒක නම් අවශ්‍යම නැහැ. මෙන්න මේ බ්ලොක් දෙක විතරයි ඕන වෙන්නේ. ඉතින් මේක ටයිමර් එක කැන්සල් කරලා දාලා ෆිනිෂ් ඇක්ටිවිටි කරනවා. හරි අපි දැන් බෑක් කරලා රන් කරලා බලමු ස්ප්ලෑෂ් ස්ක්‍රීන් එක හරියට වැඩ කරනවද කියලා. ඉතින් මම මේ විදිහට බෑක් කරනවා. බෑක් කරලා රන් කරනවා. හරි ඇප් එක බිල්ඩ් වුණා. ඉන්ස්ටෝල් වෙනවා. මම දැන් මේක ඕපන් කරනවා. හරි ඕපන් කරාට පස්සේ මොනවලට පේන්නේ නැති ස්ප්ලෑෂ් ස්ක්‍රීන් එක වැඩ කරනවා. හරි. දැන් අර කලින් වගේ එකම ඇක්ටිවිටි එක ආයි එන්නේ නැහැ. ස්ප්ලෑෂ් ස්ක්‍රීන් එක වැඩ කරා හෝම් එකට ආවා. හරි. දැන් තව පොඩි දෙයක් කරන්න තියෙනවා. මම ඒක ඊළඟ දවසේ කියන්නම්. දැන් ඔයාලට ස්ප්ලෑෂ් එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ කියන්නම් මේකේ තව පොඩි දෙයක් කරන්න තියෙනවා. ඒක අපි ඊළඟ දවසේ කතා කරමු. දැන් ඔයාලට ස්ප්ලෑෂ් එක හදලා බලන්න.